ටිකක් බලමු අපි මොනවද විශේෂයෙන් ඔයාලා වෙනුවෙන් අපි අද ඔයාලට දෙන්නේ කියලා සීෆුඩ් වර්ග මොනවද කියලා පොඩ්ඩක් බලමු. මෙතනදී අපි ඉස්සෙල්ලාම ඔයාලට පේන ඇති මේ තියෙන්නේ කියලා fry කරලා තියෙන්නේ. ඒක ඔයාලට බලන්න පුළුවන්. මේකේ අපි රස බලද්දි කොහොමද මේක ඇත්තටම fry කරලා ගන්නකොට මේකේ වෙනස කොච්චරද කියලා දැන් මේ fry කරපු කියලා වල තමයි මම මේ අදාගන්න තියෙන්නේ. ඒත් එක්කම මෙතන තියෙනවා දැල්ලෝ. දැල්ලත් මම යම් තත්ත්වයකට try කරලා තියෙන්නේ. එතකොට අපි නිකම්ම දානකොට වඩා රයිස් එකට fry කරපු සීෆුඩ් එකක් දානකොට ඒක ලොකු වෙනසක් තියෙනවා, රසක් තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මම කලින් fry කරගත්තු ඉස්සෝ. ඉතින් ඉස්සතර වගේ මම fry කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් fry කරපු එකේ වෙනස මොකක්ද කියලා. ඊට අමතරව mix එකට අපි ස්පෙෂලි sausage add කරනවා. sausage එක තියෙනවා. ඊට අමතරව මේ chicken add කරනවා. ඉතින් අපේ විශේෂත්වය තමයි සාමාන්‍යයෙන් ඔයාලා කන mix rice එක seafood එකට වඩා ලොකු portion එකක් rice එකට අපි add කරලා තියෙනවා. ඒක තමයි ගොඩක්ම හේතුව. ගොඩක් පාරිභෝගිකයන් අපි විතර ඇදෙන්න. හරි. අපි වැඩි පටන් ගමු. ඉස්සෙල්ලාම අපි add කරන අපේ අවශ්‍යකම පරිදි तेल को හොඳට රත් වෙන්න ඕනේ. මෙතන තියෙනවා තලගත්තු ඉඟුරු සුදු ලුණු. ඒක අමතරව ස්පෙෂලි අපි පොඩි වෙනසක් කරනවා මේකට කොච්චි සහ සුදුලුණු පේස්ට් එකක් වෙනමම ඇඩ් කරනවා. ඒකෙන් වෙනම ෆ්ලේවර් එකක් වෙනම රසක් තියෙනවා. ඉතින් මේකට තලාගත්තු ඉඟුරු සුදුලුණු ඇඩ් කරගන්නවා. ඒත් එක්ක මේකට කොච්චි පේස්ට් එකක් අපිට ඇඩ් කරගන්නවා. ඒක දැන් හොඳට බැඳි කෙනෙක් මේකට විතරේ कर गया දැන් ඉදතෝර ගන්න යන්නේ අපේ සියලුම සීෆුඩ්ස් ටික. sausages ඊළඟට mixed rice එක සඳහා අපි අපේ chicken කලින් කෑලි ඉන් කරගත්ත ටික අපි එකතු කරගන්නවා. එතන පේනවා මේ ටිකේ කොච්චර සීෆුඩ් ප්‍රමාණයක් ඇඩ් වෙනවද රයිස් එකට ඔයාලට ලොකු පෝෂන් එකක් මෙතන කියනවා පේනවා ඔයාලට තියෙනවා. අතන නමුත් රයිස් එක කලින් හැම දෙයකටම මොනියම් හෝ සීෆුඩ් එකක් සුපේජ් එකක් චිකන් කෑල්ල අනිවාර්යෙන් හරිනවා අපි මේ රයිස් එකේ. මේකට ටිකක් ෆ්‍රයි කරගන්න අවශ්‍යයි. සාමාන්‍ය ඉන්දරේ මේකට අපි අපේ රෙස්ටොරන්ට් එකේම හදාගත්තු චිලි පේස්ට් ටිකක් දැන් අපි පොත් කරනවා මම දැන් හදන්නේ අපිට මේකට රයිස් එක එකතු කරගන්න. දැන් ගින්දර ටිකක් වැඩි කරලා මොනවද කලම් කරගන්න ඕනේ.
මේක තවගත්තන් පස්සේ මේක ශීතකරණයේ තියලා යම් ප්‍රමාණයක් කුරු කරගන්න ඕනේ. ඒක මට මේක විශේෂත්වය තමයි අපි වක්කේ මොකද වැදෙනවා තමයි ඒක ප්‍රවේශයක් අපිට එනවා. අපි දැන් මෙතන පොඩ්ඩක් කලවම් කරලා ඉන්න තියෙද්දිම අපි කුරු කොට ටික කරගමු. කැල්වින් ස්වල්පයක් ලුණු වලට අවශ්‍ය ප්‍රමාණය ගම්මිරිස්. ඉතින් ගම්මිරිස් එකතු කරන එකෙන් එතන ලොකු රසක් එනවා මේකට. මම මේකට තව ටිෂු එක ටිකක් එකතු කරගන්නවා. Carrot. Goa. Goa मतलब समारा एक तो करना समारा एक तो करना है गोवा एक तो फ्लेवर का क्या होता है चाइनीज कैमरा का गुड़ा के लाओ वो एक्चुअली में भी प्रोसेस किया था अगर वो ना वीक से कर दो का देखने का उधर में हमारा चिकन तीनों जैसे अंडा तीनों बाकी का हमने निकाल उसको फ्राई कर देना बाकी का हम फ्राई करना होगा ना तो रियल टेस्ट के लिए